අවසර පස්වාන් දහසකට වහන්ස. හිම බිම පාලන දෙවි කෙනෙක් වගේ ඉන්න ඕන කෙනා. හිම මේ බිම. ඇයි බිමෙන් ආයි වැටෙන්න තැනක් නැති හින්දා නේද ඔය බිම ඉන්නේ ආ? මේ ඒ ඔක්කොටම ඉස්සෙල්ලා කියා අහලා. ඒ මොකද්ද? නව වසරට. ඒ කියන්නේ මේ 20යි 26ට යන්න කලින් මගේ සිංහාසනය කුෂන් කරන්න ඕන කියලා කිව්වේ උඹලා දෙන්නගෙන් කොයි එකාද? සිංහාසනය කුෂන් කරමු කිව්වේ වහන්ස මේ ප්‍රාන්තෙට අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගේන්න ඕන කියලා කිව්ව වෙලාවෙනේ. කුෂන් එක බහැලා ඒක මොලේට බලපාලා කියලානේ පට ගාලා සිංහාසනය කුෂන් කළේ ආ. ප්‍රාන්තේ ඉන්නේ උන්. හරි හමන් විදිහට ඉගෙන ගත්තාම ඒක ප්‍රාන්ත පාලනයට කොයිතරම් බලපානවද කියන එක ඔය මොලේට නොතේරෙන හින්දානේ සිංහාසනය කුෂන් කළේ. ගොලව් ඒ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ හදන්න කොහෙන්දෝ මන්දා ඉගෙනගෙන ආපු. උඹලා කවුද ඥාතියෙක් ඉන්නවා කියලා කිව්ව හින්දානේ මම එහෙම දෙයක් කරමු කිව්වේ. පස්සේ අධ්‍යාපනයේ මොකද්දෝ මන්දා ප්‍රායෝගික ක්‍රියාකාරකම් එක්ක වෙන නැමියාවකට නවන්න හදනවා කියලා ආරංචි වුණානේ ඔන්. පස්සේ අපේ පොඩි උන් ඔය මොකක් හරි රූපයක් උඩ පරිප්පු ඇට අලවලව හිටපු දෙන් ඔය වෙන රටවල වගේ ප්‍රායෝගික මගුල් ඕන නෑ කියලා වැඩේ අතහැරලා දැම්මා. ඉතින් තාම කිව්වේ නෑනේ කිම මේ බිම කියලා ඔන්. හරි. ඔක්කොටම ඉස්සෙල්ලා තොපි දෙන්න පොඩ්ඩක් ඔය සිංහාසනේ ඉඳගෙන බලහල්ලා. මූණ දිහා බලා ඉන්නේ. ඉඳගනින්න. මේ කෝකිරියෝ ඈ කොයි එකටත් උඹ ඉස්සෙල්ලා ඉඳගනින්කෝ. මේ පශ්චාත් භාගේ කක්කුට්ටු හපනවා වගේ නැත්තම් මට කියන් ඈ. කක්කුට්ටු කොහෙද බං පුටු වල? ඉන්නව නම් ඉන්නේ මකුණෝනේ. ඒ මකුණු ඉන්නේ අපේ ගෙවල් වල පුටු වලනේ. මේ වහන්සේගේ ජෝතිය හරහා ඒ කුණු තට්ටුව හරහා විදගෙන ලේ බොනවා කියන්නේ කක්කුට්ටු ගානට අනුවර්තනය වෙච්ච මකුණු වෙන්න ඕනේ බං. මොකද්ද දැන් ඔය උඹලා දෙන්න ඔතන කුටු කුටු ගගා ඉන්නේ? මේ පුරෝ කියන්නේ මේ සිංහාසනයේ උඩ ඉඳන් දෙන නියෝග ක්‍රියාත්මක වෙන හින්දා අපි දෙන්නගේ පඩි කහවණු 1000කින් වැඩි කරන්න වගේ පොඩි එකක් දෙමුද කියලා. මොකද්ද කිව්වේ? හරි හරි මේ විහිළුවක් කළේ. ඔය මංගල කඩ පාත් කරන්නකෝ. ඈ වෙච්ච දේ නම් පට්ට කුදීතයි නේ බං. අම්මපා ඒ සිංහාසනේ බල්ලෙකුටවත් ලගින්න බෑනේ බං. ආයිත් ඔය අපේ වහන්සේටත් ලගින්න බෑ කියන්නේ ආයිත් වෙන බල්ලෙක්ට හිතන්නවත් බෑ තමයි. ඔව් කෙලින්ම පශ්චාත් භාගේ කොත්තු තැටිය උඩින් තිබ්බ පරාත එක ගානට එන්න ගියේ තප්පර 30යි බං. මේ මචෝ ඈ අපි දෙන්නම වහන්සේගේ සිංහාසනේ ඉඳගත්තනේ. ආ ඊ උඹට ඉඳගත්තාම නිකන් වෙනසක් දැනුන්නේ නැද්ද බං? ඊ මේ මාත් ඕක උඹෙන් අහන්නමයි බං හිටියේ. ඔව්. මට ආපු ෆීලිං එක උඹට කියන්න ලැජ්ජාවේ හිටියේ. ඈ මේ නිකන් ඔළුවේ මුදුනේ දෙපැත්තෙන් අං දෙකක් ඇවිල්ලා වගේ ගතියක් ආවේ නැද්ද? ඇයි පස්ස පැත්තෙන් නිකන් නැට්ටක් ඇවිල්ලා වගේ තේරුන්නේ නැති? මොකෝ නැත්තේ? ඇයි උඹ සිංහාසනේ ඉඳන් අනේ ප්‍රාන්තේ උන්නතියට ගත්ත වැදගත් තීන්දුව තීරණ ඔක්කොම ගත්තේ මේකේ ඉඳගෙන නේදෝ කියලා හෙන ගොන් කතාවක් කිව්වේ. මට තව හෙන තකතිරු නැත්තේ ඉඳන් අමෝ ගොම කතා ටිකක් කියවෙන්නේ එනකොටනේ වහන්සේ පයින් ඇනලා සිංහාසනෙන් බැස්සුවේ. ඒ පයින් ඇනලා බස්සන් ඉස්සෙල්ලා උඹ ෂෝ ගොන් කතාවක් කිව්වේ. ඈ ඒ මොකද්ද බං ඒ? ඇයි බං උඹ කිව්වේ අපි දෙන්නනේ මේ සිංහාසනේ කුෂන් කරන ටෙන්ඩරේ ගත්තේ ඒක හින්දා අපි ආයි හදලා දෙන්නම් කියලා. අම්මපා ඔය ගොන් සිංහාසනේ වාඩි වුණාම කියවෙන්නෙම තල පුන්නක්කු කේප්ප ගොන් කතානේ බං. දැන් ඉතින් රිපෙයාර් කරලා දීහංකෝ. ඒකනේ. මේ නව වසරේ ඉතින් ගිය වසරේ වෙච්ච දේවල් ටිකකුත් මට උඹලා දෙන්නගෙන් දැනගන්නත් තියෙනවා. අනේ ඉතින් ගිය වසරේ වෙච්ච ඒවා වෙලා අහවරයි නේ ඔන්. පොරෝ ඈ මොනවා හරි පත්තු වෙන්න වගේ යන්නේ. ආ ආ පොරෝ ඔන්න ඔය වහන්සේ ළඟින් වාඩි වෙයන්කෝ එහෙනම්. අම්මපා මුව දීයකන්නේ. එහෙමයි වහන්සේ. ආ ඉඳා එහෙනම් ඔක්කොටම ඉස්සෙල්ලා උඹලා දෙන්නත් මේ කුරක්කන් පිට්ටු කෑල්ලක් කාලා කොතල හිමුටු පොඩ්ඩක් බීහල්ලා. අනේ බා අපිට ඔය එහෙම බයින රෝගයක්වත් නෑනේ. වහන්සේම බොන්ට. මෙව්වා එහෙම ලෙඩට කන බොන එව්වා නෙමෙයි බං. මෙව්වට ඉතින් එහෙම ලෙඩ හොඳ වෙනවා නම් මෙච්චර කල් මූ හදලා හදලා දීපු මේ කෑම බීම එන අමාරුවෙන් හරි කාපු බීපු මම ඉන්න එපා නිකන් කිසි ලෙඩක් නැති 18 ඉලන්දාරියා වගේ. හරි හරි ඉතින් ඔන්න හැමදාම බනින හින්දා අද රෑට ඔක්කොම තෙලෙන් හැදුවේ හොඳේ. ඈ ඇති යාන්තම් තෙලට කාපු කාලයක් මතක නෑ කියහන්කෝ. මේ මොනවද දැන් බෝ හැදුවේ? රතු කැකුළු බතට කරවිල තෙල් දාලා පතෝල තෙම්පරාදු කරලා දියලබු ඉස්තුවක් දාලා මිහිර පලා මැල්ලුමට උඩින් තෙල් බින්දු පහක් දාලා ඔන්. කුත්තිතලා. ඇයි? ඔය බලහන්කෝ ඉතින් මගේ චිත්ත ප්‍රීතිය කුඩු පට්ටම් කරපු හැටි. යකෝ තෙලෙන් කිව්වහම මං හිතුවේ බිරියානියක් එක්ක රෝස්ට් චික් එක්ක එහෙම ඇති කියලා. අම්මා මමත් හිතුවේ එහෙමයි. ඒ වුණාට තෙල් ඩිංගට පට්ටම රහට ආවා. හිටන්කෝ බ්‍රෝ උඹටත් දෙන්න. මොකද්ද බොලා කිව්වේ පට්ටම රහයි? අනේ මේ මන් නොදන්න බොගේ රහ. බොගේ තෙලට හැදුව කරවිල උඹම කාලා. ඔන්නම් උඹේ අතේ වියදමෙන් මට ගිනි සැප රෙස්ටොරන්ට් එකෙන් උඩ දාන බත් එකක් අරන් ගියා. ඉද්දෝකු කන බනේමයි. දැන් මේ වහන්සේ ළඟින් වාඩි වෙලා. කතා කරන්න තියෙනවා කියලා කිව්වනේ. මොකද්ද කියලා අහපන්කෝ. ඇදගෙන නාන්න නැතුව කටපියන් හිටු. නිලන් කන්න හදන්නේ. කටක්කෝ කියනවා වගේ නම් උඹ අර තෙලේ දාපු කරවිල් ටිකක් කාහන් මල කරුමේ. ආ මේ මම දැන් උඹලට ඉඳ ගන්න කියලා කිව්වේ ඇයි? කුරාම් පිට්ටු කියලා කොතල හිමුට බොන්නනේ. ඕ දෙන්න වහන්ස. මම කාලා බොන්න. ඇයි යකෝ? ආ හරිනේ මතක් වුණා. උඹලා දෙන්නගෙන් මම මේ අහන්නමයි හිටියේ. මේ දැන් මේ ප්‍රාන්තේ මේ අලුත් අවුරුද්දේ මේ පළවෙනි මාසේවත් මොකක්වත් කුජීත කේස් එකක් ඇති නොවෙන්න රහස් පරීක්ෂක අංශයේ ප්‍රධාන නිලධාරියා විදියට කවුරු හරි හොඳ කෙනෙක් පත් කළොත් මොකද? දැන් පත් කරලා තියෙන්නේ කාවද කියලාවත් මන් දන්නේ නෑනේ බං. පුතා ඒක මේ රහස් පරීක්ෂක හින්දා රහසක් විදියට තමයි තියන් ඉන්නේ. කවුරුවත් දන්නේ නෑ ඒ කවුද කියලා. යකෝ කවුරුවත් දැනගන්න ඕනේ නෑ ඉතින් මට දැනගන්න ගියහල්ලකෝ. උඹලා දන්නෙත් නැද්ද? අපි දන්නවා අපි දන්නවා. ඇයි දන්නේ නෑ නේද වහන්සේ අහන්නේ? අහන්නේද? අහන්නේ 31 රෑ මාලිගාවට කවුද එකෙක් ගලක් ගහලා බොල? මොකක්? අපේ මේ මාලිගාවට? තොපේ නෙමේ මගේ. එහෙනම් කමක් නෑ. මොකද්ද බොල උඹ කිව්වේ? නෑ නෑ තරහ අවසර. මේ වහන්සේගේ මාලිගාවට ඇයි අප්පා ගල් ගැහුවේ? වෙනදට ගහන්නේ අසූචි නැත්තම් කුණු බිත්තර හරි කුණු තක්කලිනේ. යකෝ වැරදිලාද ගල් ගහලා තියෙන්නේ? මේ කුඩු පට්ටම් වෙන්නම වැදිලා යෝන්. ඒක අහනකොට මුගේ මූණේ තියෙන හිනාව ගලක් ගහලා බං ජනේලයක් කුඩු වෙන්නම. ඒක වෙන්න බෑ වහන්සේ. වහන්සේට එහෙම එක ගලක් ගහලා නවත්තන්න කිසිම හේතුවක් නෑනේ. මොකද්ද බොල උඹ කිව්වේ? නෑ වහන්සේ. මම කිව්වේ වහන්සේට එහෙම තරහකාරයෝ එකෙක් කියලා නෑනේ. ගහනවා නම් ඉතින් ගල් කියුබ් 20ක් 30ක් විතර ගහන්න එපායි. ඒකයි. අම්මපා මගේ මේ මගුල් කඩුව දිග තියෙන හරියට පොඩ්ඩක් කිට්ටු කරහන්. නෑ නෑ මං කියන්න උත්සාහ කළේ වහන්සේ මාලිගාවට මල් ගහන්න ඕන එකේ ඇයි මේ ගල් ගහන්නේ කියලා. අම්මපා. අන්න එහෙම. ඒකනේ මේ සා උත්තම දූරදර්ශී යහපත් කුප්ප නෑ මේ ඒක වැරදිලා කියුනේ. මේ ජනහිතකාමී ශ්‍රේෂ්ඨ පාලනයක් කරන ඔබ වහන්සේගේ ඔටුන්න ගැලවෙන්න ගල් පාරක් ඇදලා අරින්න නැතිව ඇයි දන්නේ නේද ජනේලයක් කුඩු වෙන්න ගැහුවේ වන්? මගේ ජනේලයකට නෙමෙයි බොල ගල් ගහලා තියෙන්නේ. එහෙනම් තප්පුරේට ගල් ගහලා තියෙන්නේ. හරියට හරි. නෑ නෑ නිකන් කියුනේ. උතුරට පියවර 10ක් පසුපසට ගිහිල්ලා නැගෙනහිරට පියවර 5ක් ගමන් කරලා දකුණට අංශක 65ක ලම්බකව වමට අංශක 35ක ආනතියකින් පැයට සැතපුම් 80ක වේගයෙන් ග්‍රෑම් 250ක ගලක් දමා ගැහුවොත් ගල වදින්නේ මේ අබ ගහටනේ. උඹට ෂුවර්ද? ෂුවර් ගහනවා. වහන්සේ අපරාධ විද්‍යාව හා පාෂාණ විචල්‍ය හා ලම්බක ඩිප්ලෝමා එකක් කරලා තියෙන මගෙන් අහන්නේ ෂුවර්ද කියලා? හරි. උඹට ඒ තරම් ෂුවර් නම් උඹ පොඩ්ඩක් ගිහිල්ලා ඒ ජනේලෙ ගාව හිටගනි. මං ඒ කිව්ව විදියට ගලක් එවලා බලන්න. මචං හොරෝ ඈ හොඳ එකා වගේ මං වෙනුවට පොඩ්ඩක් ඒ ජනේලෙ ළඟින් හිටගනින්. බය නැතුව පලයන්කෝ. මගේ ගණන් මට ෂුවර් බං. අනික බය වෙන්න එපා. ඔච්චර දුරක් මූට ගහන්නත් බෑ බං. කරුමෙට පියාපත් දෙකයි කියලා. උඹේ කරුමේ ගලක් සේ පියාඹගෙන මගේ නළලට ඇවිල්ලා පැණි බේරෙන්න පත බෑ වුණොත්. එතකොට විකාරයි බං. මූට ටාගට් නෑ. හරියට නිකන් අපේ රොයල් පොලිස් වගේ කකුලට තියෙන වෙඩිල්ල ඔළුවට බං වදින්නේ. ඒක තමයි බං මට බය. මොනවද දැන් උඹලා දෙන්න ඔතන ඔය කුටු කුටු ගාන්නේ? මේ තප්පුරේට ගලක් ගහපු පරීක්ෂණය කරහල් ඈ. දේවියෝ ටික මාව කන්න හදනවා. බැරි වෙලා හරි උන්ට වැදුනා නම් කියලා. ඒකනේ. මොකාද යකෝ මේ ඒම් එකට ගලක් ගහන්න බැරි එක? ඌ විතර. මොකද්ද බල උඹ කිව්වේ? නෑ මං කිව්වේ මේ. යකෝ ප්‍රාන්තේ ආරක්ෂාව අවුල් හොඳේ. රහස් ආරක්ෂක නිලධාරියෝ බුදියගෙනද බං මේකේ ඉන්නේ? මට ආරංචියක් ආවා මේ තැනින් තැන ජාතික ආරක්ෂාවට තර්ජනය වෙන සිද්ධි මේ අවුරුද්දේ කරන්න ඉන්නවා කියලා කට්ටිය. ආරක්ෂාව තර කරහල් ඈ. අපේ ආරක්ෂක නිලධාරියා එව්ව ගානට කරනවා වහන්ස. හෝටලේ අවන්හලේ බාර් වලට විශේෂ ඔත්තු සේවා තර කරලා තියෙන්නේ. ඔව්. ආ අන්න හරි. ඔන්න ඔව් ඈ තමයි දෙකක් දැම්මාම සංග්‍රාම වලට පිඹුරුපත් සකස් කරෙන්නේ. ආ වහන්සේ. ඈ? සංග්‍රාම කිව්වා මතක් වුණේ. මොකද්ද? පිටරට ඉඳන් හොර රහසේ ගෙන්නපු උදළුතල වගයක් හම්බ වෙලා තියෙනවලු ඈ. ඔන්න ඉතින් ඔය බලහල්ලකෝ. මොකක් හරි ලෝ බජට් යුද්ධයකට ලෑස්ති වෙනවද දන්නේ නෑනේ කට්ටිය. ඔය රටින් ගෙන්නපු උදළු තල නම් කිසි කිසි ගාලා කැපෙනවත් ඇතිනේ බං. බය වෙන්න එපා වහන්සේ, බය වෙන්න එපා. උදළු තල වලින් කරන්නේ වගා සංග්‍රාමනේ. ඔබ වහන්සේ දැන් ගිහිල්ලා පොඩ්ඩක් සැතපිලා එන්නකෝ. අපි ගල ගහපු එකයි ගලයි දෙකම හෝරාවක් ඇතුළත අරන් එන්නම්කෝ. ගහපු ගල ගේන්න ඕනේ නෑ, ඒක තියෙනවනේ. ගල ගහපු එකයි ඒ වගකීම පැහැර හැරපු ආරක්ෂක නිලධාරියවයි. හවසට රාජසභාවට අරන් වරෙල්ලකෝ. මං යනවා සැතපෙන්න. මචං පොරෝ ඈ ආරක්ෂක නිලධාරිගේ පත් නොකර ඒ පඩිය අපි දෙන්න ගත්ත කියලා මාට් වුණොත් නම් කන්න තමයි වෙන්නේ පොතෝ ඈ. බලන් ඉඳලා හරියන්නේ. දවසේ පඩියට දෙන්නෙක් හොයාගෙන ඇවිල්ලා ගල ගහපු එකයි ආරක්ෂක නිලධාරියයි කියලා පෙන්නමු. වරෙන් යන්න. මේ මචං ඔව් අපේ පවුලගේ නංගිද? නෑ බං මල්ලි ඉන්නවනේ. ඈ ඌට කියමු ඉලක්කයට ගල් ගැසීමේ නිලධාරියෙක් සේවයට අනුයුක්ත කරගන්න යන්නේ.. මම තමයි ගැහුවේ කියන්න කියමු. ඌව පිළිදෙමු. ඈ යකෝ ජාති ජාතිත් පතන්න ඕන මස්සිනාලා බං උඹලා. ඔව්. ඈ අවසර පස්වාන් දහසකට සතර කර දියවැලල්ලට හිමතලාවට දියතලාවට දිවත් සෙලනා නරයින්ගේ දුක නිවා සනසාලන්නට පහළ වූ මේ ඉන්න ආතුරයින්ට දුකක් ආන්තරාවක් කරදරයක් වැල් පැන්නුමක් දිය පැන්නුමක් අන විනයක් කොටි විනයක් බන්ධනයක්. ඕ පොරෝ පොරෝ. ඈ මේ මොනවයි බං ඔය කියවන්නේ? කුඩා ගිය අවුරුද්දේ හොම්බෙන් ගිය ආර්ථිකය යථා තත්ත්වයට පත් කරගන්න මේ අවුරුද්ද මුල ඉඳලා රෑට දේවාලෙක ටෙම්පරියක් අදිනවා බං. හොඳට යාචිකාවක් කියුනේ බං. අවසර පස්වාන් දහසකට. ආ හරි ඔය මද ඉක්මනට නටු ටික ගනින්කෝ. පළවෙනි නටුව කැඳ නැතිකම වටරවුමේ පවත්තන් ගිය කොළ කැඳ කඩේ මංකොල්ල කෑම. මේ එව්ව දින නියමයක් නැතුව කල් දාහල්ලා අර ගල් නඩුව ගනින් බං. පොරෝ 31st night එකේ ෆස්ට් සින්දුව කියනකොට අපේ තප්පුරේට ගලක් ගහපු නඩුව දැන් ගත්තා නම්. ආ, ඒ ඒ ඒ ඒ නඩුව ගන්න තමයි මේ හදන්නේ. ජනතා බදු මුදලින් නඩත්තු වන ඒ සා විශාල තප්පුරේ ජනතා බදු වලින් පැවැත් වූ වසර අග 31st night එකේ නයිටියක් ඇඳන් ගීතයක් ගායනා කරන විට ඒ ගැන ඇති වූ කුජීත සානුකම්පිත හැඟීමෙන් තප්පුරේ දෙසට විසි කරන ලද කැට කැබිලිත්ත ගැන පවරා ඇති නඩුව විමර්ශනය කරන්නයි මේ යන්නේ. මොකක්ද යකෝ කැට කැබිලිත්තේ? මේ මේ මෙච්චර තොම්බ ගලක් ගහලා තියෙන්නේ. හරියට චෝදනාව ගොනු කරන් නැත්තම් මේ නඩු භාණ්ඩය වල පුරෝ බෑලුවට. හොඳද? තරහා අවසර දේවිය. තප්පුරේට ගල් ගැසීම. චෝදිතයා කළුගල් පාතකයේ කබොක්සිරි රාජකාරී ප්‍රාණාරිය නිලධාරියා සේවය අතහැර පලා ගොස් ඇත. විමර්ශනය කළේ අපි කෝකිලයා. ආ එහෙමද? එහෙනම් සංසිද්ධිය මුලින් ඉඳලා කිව්වනම් බලන්න කෝකිලයෝ. අවසර පස්වාන් දහසකට ස්වාමීනි, මේ කළුගල් පාතකයේ කබොක්සිරි තැබෑරුම වහන කිට්ටුව තප්පුරේ අසලින් ඉතා වේගයෙන් ගමන් කරමින් හිඳ තිබෙනවා. මේ ඔව්ව වැඩක් නෑ බං. තප්පුරේට ගලකින් ගැහුවයි කියලා අහපන්කෝ. වංශ ගැත්තාට අඩු කම්පා කරන්න. නගරයේ තියෙන එකම හෝරා ස්තම්භයේ වහන්සේගේ මූණ වැද්දට කටු දෙක දාලා ඒක හදලා තියෙන හින්දා මිනිස්සු ඒක වැහෙන්න අසූචි ගහලා තියෙන්නේ වහන්සේ. ශිෂ්‍ය කරේ බාර් වහන්න කලින් වෙලාව බලා ගන්න විදියක් නැතුව එන ගමන් තමයි තප්පුරේ පැත්තෙන් ඒ මහා මූසල අදෝන හඬ ඇහුනේ. මම ශබ්ද නගලා වෙලාව ඇහුවා. කිව්වේ නෑ. ඒක හින්දා මං බැරිම තැන තමයි පුංචි ගල් කැඩිත්තක් අරගෙන ගහලා වෙලාව ඇහුවේ. ඔයද මොන වෙලාවක්ද? බුදු අම්මෝ කියලා ඇතුළට දිව්වා. මම තැබෑරුමට දිව්වා. එච්චරයි. අතිශය හදිසි අතත්වයක් යටතේ ඇතිවෙන සාධාරණ මානසික කැළඹිලි වලින් මතුවෙන ඉච්ඡා භංගත්වයට පෙර ඇතිවෙන ප්‍රවේගකාරී සිතිවිලි වල ඇති සාමාන්‍ය තත්ත්වය තේරුම් ගැනීමෙන් අනතුරුව චූදිතයා නිදොස් කොට නිදහස් කරනවා. මොකද්ද බං ඒ තීන්දුව? පස්සේ අහුවෙනවා බං. ඈ? ඒ පස්සේ අහුවෙන්න කිව්වේ මටද? තොට නෙමෙයි මට. ආ එහෙනම් කමක් නෑ.